මොකද්ද අනේ ඔයා මේ කරන්නේ? මේ මං මූණට දාගන්න ෆේස් පැක් එකනේ අනේ. විසි කරන්න අනේ මං මෙතන තිබ්බේ. අයියෝ. හර්බල් ඩියෝඩරන්ට් මගින් අන්ඩර් ආම්ස් හා බිකිනි ලයින්ස් වල ඇති අඳුරු කැලැල් ඉවත් කිරීමට ඇති හොඳම විසඳුම. ආ. උදේ මලව ගත්තද පාප්පේ? මේ මේකට නම් ලුණු මදි. ඕක කාටද? ඇයි අනේ ඔයාලා සුප් ඉල්ලුවේ? මේක ඔයාට? ඉතින් මේක කාගේද? අයියෝ තාත්තේ මොකද්ද අනේ ඔයා මේ කරන්නේ? මේ මං මූණට දාගන්න ෆේස් පැක් එකනේ අනේ. විසි කරන්න අනේ මං මෙතන තිබ්බේ. අයියෝ. නමෝ විත්තියෙන් උදේම කෙලව ගත්තනේ. මේ මන් දන්නේ නෑ ඔය අත්තප්පා. අයියෝ දියේ. නෝනේ. ඔයත් එකයි දුවත් එකයි. මොන කේල් මලටද මේ සුප් පොද්දක් වගේ එකක් මෙතන තිබ්බේ? තාත්තේ අද ගම්මඩුවනේ. ඒකට ග්‍රාම සේවක හොඳට ඉන්න ඕන හින්දා අම්මා වගේ ෆේස් පැක් එකක් මූණට දාමුද? මූණට? මූණට දාන්න ඕනේ නෑ. උඹේ පැක් එක මං කෙලින්ම බඩටම දාගත්තනේ. එහෙමද? ඇයි? මොකද? ලස්සන කතා ලස්සන දෙරණෙන්. දෙරණ ලස්සන කරන ලස්සන දෙරණ.